අයිබෝන් කියලා පිළිගන්නවා 9 Vision Production channel එක වෙත. ඉතින් ඔන්න අද අපි කඩයිමක් පැන්න. අද කියන්නේ ටික දවසක් වෙනවා. ඉතින් monetization active කරගත්ත අපි channel එකේ අපි ස්තුති කරන්න ඉන්නවා ගොඩාක් අය අපේ channel එක බලපු අපිට ගොඩක් උදව් කරපු අය ඉන්නවා. ඉතින් ඔයගලන්ට හැමෝටම මම ස්තුතිවන්ත වෙනවා. ඉතින් අපිත් එක්ක දිගටම රැඳී සිටින්න මෙතෙක් සහාය දක්වපු හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් ගොඩක් අය කමෙන්ට්ස් වලින් ඒ වගේම අපේ වීඩියෝස් බලලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ගොඩක් අපිට උදව් කරලා තිබුණා. ඉතින් හැම දිනාටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. අපිත් එක්ක ගොඩක් කට්ටිය ඉන්නවා අත්වල බැඳගෙන දැනටමත්. ඉතින් ගොඩක් ආදරේ හැමෝටම. ඉදිරියටත් අපිත් එක්ක රැඳී සිටින්න. අපි ඉස්සරහට තව අප්ඩේට්ස් ගොඩක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා අපේ channel එකේ. අපේ වීඩියෝස් වල වගේම ඒ වගේම අපි කරන එක්ස්පෙරිමන්ට් වල අපි ටිකක් ඇඩ්වාන්ස් විදියට යන්න. ඒ වගේම තමයි අපි මේ වීඩියෝස් වල සමහර දේවල් වල තියෙන errors. ඉතින් මේ errors diagnose කරන්න හැටි. ඒ වගේම තව tutorial videos, ඒ වගේම අපි tutorial කිව්වේ Adobe series එකේ Premiere Pro, ඊට පස්සේ Photoshop මේ series එකේ කරන්න පුළුවන් දේවල් ගැන ඔයගලන්ට ඉස්සරහට ගොඩක් දේවල් අපි අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අපිත් එක්ක දිගටම රැඳී සිටින්න. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා කට්ටියක්. ඉතින් එකතු වෙන්නත් ඉන්නවා ඉස්සරහට. ඉතින් අපිත් එක්ක දිගටම රැඳී සිටින්න. මට කමෙන්ට් කර කර කියනවා ඉතින් හැමෝම අයියේ ඔයාගේ ගොඩක් වීඩියෝස් වලින් අපි ගොඩක් දේවල් ඉගෙන ගත්තා කියලා. ඉතින් හරිම සතුටුයි මේ දේවල් අහන්න ලැබිච්ච එක ගැන. ඉතින් සමහර අය ඉන්නවා මට WhatsApp වලින් මැසේජ් කරනවා. ඉතින් ගොඩක් දේවල් අහනවා. අනිවාර්යෙන්ම මගෙන් අහන්න. ඔයගලන්ට අවශ්‍ය දේවල් මගෙන් අහලා දැනගන්න. යන්න Facebook page එකට 9 Vision Production Facebook page එකට මගේ නම්බර් එක තියෙනවා WhatsApp නම්බර් එක ගිහිල්ලා ඒ නම්බර් එක අරගෙන මට මැසේජ් එකක් දාන්න. අනිවාර්යයෙන්ම ඔයගලන්ට මොන හරි අවශ්‍ය දෙයක් තියෙනවා නම් එක්ස්පෙරිමන්ට් එකක් කරන්න යද්දි මොන හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මගෙන් අහන්න. මම අනිවාර්යයෙන්ම ඔයගලන්ට උදව් කරනවා. ඉතින් මම ගොඩක් කලින් කිව්වා වගේ ගොඩක් දේවල් ඔයගලන්ට ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. මේ යහපැත්තේ තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්න. ඉතින් අපි upload කරන videos වල notifications ඕගොල්ලන්ගේ PC එකටම ඕගොල්ලන්ගේ phone එකටම ඉස්සරහදී ලැබෙනවා අපි videos upload කරද්දී. ඉතින් දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් අවසාන වතාවටත් කියන්නේ ඕගොල්ලන්ට ගොඩාක් ස්තුතියි. ඉතින් නැවතත් අපි වීඩියෝ එකකින් හමු වෙනවා. එතෙක් ඔබට බොහොමත්ම ස්තුතියි.